ඔයාලා හැම දිනෙකම ආයුබෝවන් කියලා පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. මම මේ මිදුලට වෙලා වාඩි වෙලා ඉන්නේ අමුත් එක්කෙනකම් බලාගෙන. ඇත්තටම ඔහු මීට කලින් මට මුණ ගැහිලා නැහැ. ඉතින් ඔහු මගේ YouTube channel එක බලන ප්‍රේක්ෂකයෙක්. මට කෝල් එකක් එන එක දවසක් මම නාඳුනන පුද්ගලෙක් මට කතා කරනවා. කතා කරලා මගෙන් උදව්වක් ඉල්ලනවා. ඉතින් ඇත්තටම ඔහුගේ ඉල්ලීම තමයි ඔහු යම් නව නිෂ්පාදනයක් කරලා තිනවා මේක සමාජගත කරන්න ඔහුට මගේ channel එක හරහා උදව් කරන්න කියලා. දැන් thumbnail එක දැකපු අය නම් මොකද්ද මේ කියන්නේ කියලා දන්නවා ඇති. ඇත්තටම ඔහු නව නිර්මාණයක් කරලා තිනවා ලිපක්. මේක නිකම්ම ලිපක් නෙමෙයි හයිබ්‍රිඩ් ලිපක්. ඉතින් ඔහු ගාල්ල යක්කලමුල්ල ප්‍රදේශයේ තරුණෙක් මට කතා කරා. ඉතින් මට ඇත්තටම ඔහු ඉන්න ප්‍රදේශයට යන්න මගේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක අපහසු නිසා මම ඔහුට කිව්වා මට ඉඩ තියෙන වෙලාවක අපේ ගෙදරට එන්න මම ඒක කරලා දෙන්නම් කියලා. ඉතින් ඔහු දැන් මේ ලිපත් අරගෙන එනවා කියලා බලාපොරොත්තු වෙන තමයි මට දැන් කෝල් එකක් දුන්නා. ඔහු මගේ එනවා. ඒ අතරේ තමයි මම මේ පටිගත කිරීම කරන්නේ. එහෙමනම් ඔහු ආවට පස්සේ අපි බලමු මොකද්ද ඔහුගේ නිර්මාණය කොහොමද ඒක වැඩ කරන්නේ කොයි විදිහටද ඔබට මම හිතනවා යම් වැදගත්කමක් තියෙයි කියලා වීඩියෝ එකේ. ඒ හින්දා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔහු ආපුවාම අපි කතා කරමු ඔහුගේ නව නිර්මාණය ගැන. එහෙමනම් ඔන්න මම අර එනවා කියලා බලාගෙන හිටපු අමුත්ත ආවා. දැන් ඔහුත් සමග තමයි මම මේ වාඩි වෙලා ඉන්නේ. මමත් ව්‍යවසායකයෙක්. ඉතින් තවත් ව්‍යවසායකයෙකුට අත දෙන එක අපේ සමාජ මාධ්‍ය භාවිතා කරන අපෙන් කියන්න ඕන යුතුයකමක් කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මම ඔහුට ආරාධනා කරා එන්න අපි මේක අපේ ප්‍රේක්ෂකයෝ අතරට ගෙනියමු කියලා. ඉතින් අද ඔහුගේ නිෂ්පාදනයත් අරගෙන ඔහු ඇවිල්ලා ඉන්නවා. මේ තියෙන්නේ දැන් අපේ ගාව තියෙන්නේ ඔහුගේ විශේෂ නිෂ්පාදනය. ඉතින්ම අපි ඔහුගේ නම අහගමු. ප්‍රභාත් මල්සංක. ඔව් ප්‍රභාත් දැන්ට මොනවද කරන්නේ? මම ඉලෙක්ට්‍රීෂියන්. ඔව් ප්‍රභාත් වෘත්තියෙන් විදුලි කාර්මික ශිල්පියෙක් විදිහට වැඩ කරනවා කියලා මට කලින් කිව්වා. ඉතින් ප්‍රභාත් හදපු මේ අලුත් නිෂ්පාදනය ඔබට ඉදිරිපත් කරන්න තමයි හදන්නේ. එතකොට මේක අවසානයේදී ඔබ තීරණය කරන්න මේක ඔබට කොයිතරම් වැදගත් වේද කියලා. ඉතින් වැඩිදුර තොරතුරු කතා කරන්න ඉස්සෙල්ලා අපි මේ නිෂ්පාදනය පොඩ්ඩක් එළියට අරගෙන බලලිමු නැත්. ඉතින් ප්‍රභාත් මේක එළියට අරගෙන මේ අපිට පොඩ්ඩක් පෙන්වන්න අපේ බලන් ඉන්න කට්ටියට මේක මොකද්ද කියලා තව ටිකකින් අපි මේක පත්තු කරලා පෙන්නනවා මේකේ විශේෂත්වය මොකද්ද කියලා. ප්‍රභාත් ගමුකෝ බලන්න මේක එළියට. මෙන්න මේක තමයි ඔහුගේ සුවිශේෂ නිර්මාණය. ඉතින් මේ ලිපක් පෙන්වන්නේ ඇයි කියලා ඔබට සමහරට ප්‍රශ්නයක් ඒවි. ඇත්තටම මම මේක මගේ channel එක හරහා ඔබට අරන් එන්න තීරණය කරේ. පළවෙනි කාරණා තමයි පහුගිය දවස්වල ගෑස් සිඟයක් ආවා. මේ ගෑස් සිඟයට සමගාමීව මම දැම්මා මේ බයෝගෑස් යුනිට් එකක් විතර හදාගත්තා නම් හොඳයි කියලා. ඒකට ඇත්තටම සෑහෙන ප්‍රතිචාරයක් තිබුණා. ඊළඟට දැන් මේ ගෑස් සිඟයත් එක්ක මිනිස්සු පෙළඹුණා භූමි තෙල් ලිප් පාවිච්චි කරන්න. ඊට පස්සේ පහුගිය දවස්වල භූමි තෙල් හිඟයක් ඇවිල්ලා මේ අපි ජනමාධ්‍ය හරහා දැක්කා මේ භූමි තෙල් පෝලිං වලත් කට්ටිය ඉන්නවා. එතකොට දැන් මේකට වෙන විකල්පයක් නැති වුනහම මේ අපිට ලොකු ගැටලු වලට මුහුණ පාන්න වෙනවා. මොකද අනිවාර්යයෙන්ම ආහාර සකස් කර ගැනීම ප්‍රධාන කාරණාවක් නේ අපේ ජීවිතවල. ඉතින් මේ ප්‍රභාත් අපූර්ව විසඳුමක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ ඉතින් ඒක හඳුන්වලා දෙන්න තමයි දැන් මේ සූදානම් වෙන අපි මේක පත්තු කරලා බලමු. ප්‍රභාත් දැන් මට කියන්න මේක මොකද්ද මේකේ විශේෂත්වය වෙන ලිප් වලින් මේ ඔයාගේ ලිප වෙනස් වෙන්නේ කොහොමද? මේකේ ෆෑන් එකක් හයි කරලා තියෙන්නේ. ඒකෙන් හුලන් දෙනවා. දැන් අපි නිතරම මේ ලිපක් පත්තු කරනකොට කටින් පිඹින හා සමාන හුලම් පාරක් මේකෙන් නිතරම මේ ලැබෙනවා දරවලට. එතකොට දිගටම ඇවිලීම පවතිනවා. ඔව් ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් අර මේ අපි දන්නේ විදිහට පොඩි බ්ලෝවර් සිස්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ අර කම්මලේ මයින්හම වගේ ඔයා නොකඩවා මේකට මේ ඔක්සිජන් සැපීම කරනවා. එතන හුලම් පාරක් වට ඒකේ විද්‍යාත්මක කාරණා වෙන්නේ ඔක්සිජන් සැපීම මේ නොකඩවා ලබා දෙනවා. එතකොට මේ දර වල ඇවිලීම ගින්දර දැල්වීම කාර්යක්ෂම වෙනවා. ඉතින් ඇත්තටම මම කියවනේ දැන් ප්‍රභාත් මට හම්බ වෙන්නේ අදමයි. ඉතින් මම මීට කලින් ඔහු අඳුනන්නෙත් නැහැ. ඔහුගේ නිර්මාණය දැකලත් නැහැ. මේක මම පාවිච්චි කරලත් නැහැ. ඒ හින්දා මට මේකට වග වෙන්න බැහැනේ. මේක දැන් ක්‍රියාත්මක කරලා බලන්න නැතුව. අපි බලමු මේක ප්‍රභාත්තම කියමු මේක පත්තු කරලා පෙන්නන්න කියලා. මේ ලිප අපි බලමු කොච්චර වෙලාවකින් වතුර එකක් උණු වෙන්න දැන් මේකේ කොහොමද ප්‍රභාත් කාර්යක්ෂමතාවය? විනාඩි 5ක් විතර යනකොට දැන් සාමාන්‍ය ලිපක විනාඩි 10ක් විතර යනවා නම් විනාඩි 5කින් වගේ මේකෙන් වතුරක් උණු කරගන්න පුළුවන්. ඔව් ප්‍රභාත් කියනවා වෙන ලිපක විනාඩි 10ක් යනවා නම් ප්‍රභාත්ගේ ලිපෙන්
විනාඩි 5කින් වතුර එකක් කුණු කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ඇත්තටම හොඳ ප්‍රවණතාවයක්. මොකද මේ දැන් මේ වෙනකොට දර ඇත්තටම මේ ගස් කපලා මේ දර වලට පාවිච්චි කරන එක පවා ලොකු අර්බුදයක්. මම නිතර මගේ නාලිකාව හරහා වෙහෙසෙන්නෙත් මේ පරිසරය රැක ගන්න කියන කාරණාව ඉදිරියට අරන් යන්න. එතකොට කෙනෙකුට අහන්න පුළුවන් ඇයි මේ දර ලිපක් ප්‍රොමෝට් කරන්න කියලා. ඉතින් මේක යම් කිසි විදිහකින් අපිට පාවිච්චි කරන් තියෙන දර ප්‍රමාණය ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම සමහරට මේක දැන් මම හිතනවා මේක දැලි ප්‍රමාණයත් අඩු ඇති කියලා. මොකද සම්පූර්ණ පූර්ණ දහනයක් වෙන නිසා අයිට වඩා අඩුයි. අඩු වෙන්න ඕන. අඩුයි දුමත් අඩුයි. මේක ඉක්මනටපත් වෙන නිසා නිවිනිවි සාමාන්‍යයෙන් නිවිනිවිපත් වෙන අපි පිඹින්න ඕන. එහෙමපත් වෙන්නේ මේක දිගටමපත් වෙන නිසා මේ දුම අඩුයි. ඔන්න හොඳ මේ තැනකට මේ ප්‍රභාත් මතු කරා මේ අපේ සාකච්ඡාව. දැන් සාමාන්‍යයෙන් ලිපට පිඹින එක දැන් දර ලිප පාවිච්චි කරන ඕන කෙනෙක් දන්නවා ලිපට පිඹින එක කොයිතරම් අමාරු කාර්යයක්ද කියලා. කලන්ත වෙනකම් මේ මොනවා හරි බටයක් තියාගෙන ලිපට පිඹිනවා. ඉතින් දැන් ඒකටත් ඇත්තටම මේ ප්‍රභාත්ගේ ලිප යම් විසඳුමක්. ඉතින් මම කලින් කිව්වා මේක හයිබ්‍රිඩ් ලිපක් කියලා. ඇයි හයිබ්‍රිඩ් ලිපක් කියන්නේ? මේක ප්‍රභාත් හයි කරලා තියෙනවා මේ ෆෑන් එකක් නේ. ෆෑන් එකක් සහ ඒකට පවර් සප්ලයි එකකුත් තියෙනවා මේක ඇතුලේ. ඔව් ට්‍රාන්ස්ෆෝමර් එකක් දාලා එහෙම හදලා තියෙනවා. එතකොට සාමාන්‍ය ප්‍රභාත් අපේ බලන් ඉන්න අයට කියන්න කොච්චර කරන්ට් එකක් මේකට අවශ්‍ය වෙනවද? මේ සප්ලයි ගන්න ඕන කොහොමද ඒ විස්තර ටික? සාමාන්‍යයෙන් කියනවා නම් පොඩි පොකට් රේඩියෝ තියෙන්නේ. ඒ රේඩියෝ එක ගන්න තමයි කරන්ට් එක කියන්නේ සාමාන්‍යයෙන් මාසෙටම රුපියල් 20ක් වගේ. එහෙම මුදලක් තමයි ආයේ. මාසෙටම රුපියල් 20ක්ලු මේ ලිප ක්‍රියාත්මක කරනවා නම් ඒ කියන්නේ 3 වේලම වෙලා. එහෙමද? ඔව් 20ක් වගේ තමයි පොකට් රේඩියෝ එකක් ගන්නට මැනගත්තාම හරි. මේ ක්‍රියාත්මක කරන්න නම් මේක මේ පවර් කෝඩ් එකකින් මේකට විදුලිය දෙන්න ඕන. මේකට අපි වයර් කෝඩ් එකක් දාලා තියෙන මේ ලිපට ඒක ප්ලග් එකට සම්බන්ධ කරලා මේ ස්විච් එක මේ ආකාරයට ස්විච් එක ඔන් කරාම ෆෑන් එක ක්‍රියාත්මක වෙනවා. මම මේ ඉලෙක්ට්‍රොනික කොටසට මේක ට්‍රාන්ස්ෆෝමර් සහ මේ ෆෑන් එක මාස 6ක වගකීම කාලයක් ලබා දෙනවා. ප්‍රභාත් කියමු මේක පත්තු කරලා අපිට පෙන්වන්න කියලා අපි වතුර එකක් කුණු කරලා බලමු කොච්චර වෙලාවකින් ප්‍රභාත් ගෙලිපෙන් වතුර උණු වෙනවද කියලා කොහොමද කාර්යක්ෂමතාවය කියලා. මම මේ ලිප හඳුන්වා දෙන්නේ මේ දවස්වල තියෙන ගෑස් ප්‍රශ්නයත් විදුලි බිල ප්‍රශ්නයත් එක්ක බැලුවාම ඔබට මේක කලින්ම විසඳුමක්. මම පොඩි කාලේ ඉඳන්ම කාර්මිකත්වයටත් එක්ක තමයි ඉන්නේ පොඩි දවස්වල ඉඳන්ම. ඒ නිසා මට මේක හදන්න එච්චර අපහසුවක් දැනුන්නේ නැහැ. හොඳයි කියලා හොඳ ප්‍රතිචාර දෙනවා. හොඳයි කියලා. ලිප් බැලුවා මුළු ලෝකෙම තියෙනවා. ලිප් ආපුවා. මේ සිස්ටම් එකට ලිපක් ගහලම නැහැ. මට තියෙන තවත් ප්‍රශ්නයක් තමයි දැන් මේ මට ආර්ථික ප්‍රශ්නත් එක්ක ආයෝජකයෙක් අවශ්‍යයි. මට මේක වියදම් කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මට උදව් කරන්න. මේක ඉදිරියට ගෙන යාම සඳහා මගේ බලාපොරොත්තු තියෙනවා මේක ලංකාව පුරා බෙදා හැරීම සඳහා. ඒ සඳහා මට උදව් කරන්න. කවුරු හරි ඉන්නවා නම් මම බලාපොරොත්තු වෙනවා. මගේ මේ නිර්මාණය නිව්සිතුම් නිෂ්පාදන යනුවෙන් මේ ලියාපදිංචි කරලා තියෙන්නේ. එතකොට ප්‍රභාත් සම්බන්ධ කරගන්නේ කොහොමද? මේක ගන්න කෙනෙක් අපේ මේ බලන් ඉන්න කෙනෙකුට මේ ලිපක් ගන්න ඕන නම් ප්‍රභාත් සම්බන්ධ කරගන්න විදිහත් පොඩ්ඩක් අපිට කියන්න. මගේ ටෙලිෆෝන් නම්බර එක 071 29 77 424. ඔන්න ඔය විදිහට තමයි ප්‍රභාත් එයාගේ නව නිර්මාණය මට පෙන්නුවේ. මම ඒත් එක්කම ඒ අත්දැකීම ඔබත් සමග බෙදාගත්තා. ඔබ තීරණය කරන්න ඕන මේ නිර්මාණය ඔබට කොතරම් වැදගත්ද, ඔබ මේක පාවිච්චි කරනවද නැද්ද කියලා. ඒක ඔබ සතු කාරණාවක්. මම මගේ යුතුයකම ඉෂ්ට කරා මගේ YouTube channel එක හරහා ඔහුගේ නව නිර්මාණකාරයෙකුගේ මේ නිර්මාණය සමාජගත කිරීම සඳහා මම දායක වුණා. එහෙමනම් අද වීඩියෝ එකත් ඉවරයි. channel එක subscribe කරලා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ඔබෙන් ඉල්ලන ගමන් මම ගිහිල්ලා එන්න. මම මధుර නානායක්කාර.